we are going to learn letter A. අපි මේ පාඩමකට කතා කරන්නේ A අකුර පිළිබඳව. ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකේ A අකුර පිළිබඳව කතා කරනවා. ඔයාලට මතකයි අපි ඉංග්‍රීසි ඇල්ෆබෙට් එක කතා කරලා ටිකක් විස්තරාත්මක නේද? මම ඔයාලට ඉතින්දි කිව්වා හැම අකුරකටම තියෙනවා මොකද්ද පික්චර් එකක් තියෙනවා නේද? අපි අතමින් හරිද? අපි පළවෙනි අපි කතා කරන්නේ අකුර ගනිමු A. This is the picture of the letter. Right? There are two pictures, no? අපි කියන මේක upper case A. Right? This is lower case A. Upper case A, lower case A. නේද? අපි උඩ දෙනා දන්නවා capital A, simple A. This is the picture of the letter. මේක තමයි අකුරෙහි පින්තූරය, අකුරෙහි රූපය. Right? ඊළඟට අකුරට නමක් තියෙනවා නේද? දැන් අපි කතා කරේ picture එක ගැන. Right? picture එක ගැන ඒක තමයි මේ දැක්ුවේ නේද? Right? ඊළඟට name එක. name එක. මේකේ නම තමයි අපි කියන්නේ A කියලා නේද? A. අපි සාමාන්‍ය name එක ලිව්වොත් මෙන්න මේ විදිහට ශබ්ද වෙන්නේ මෙයාගේ නම් A. right? ඊළඟට sound. sound ශබ්දය. හරි. sound කිව්වන් පස්සේ දැන් මේ A අකුරේ ශබ්ද ගණනාවක් අපිට කතා කරන්න තියෙනවා. මේ පාඩමේ අපි විශේෂයෙන්ම අපි A අකුරේ ශබ්ද 7ක් පිළිබඳව අපි ඔයාලට මතක් කරලා දෙනවා. phonics ඒ කියන්නේ phonetic symbols සමග කොහොමද අකුර ශබ්ද වෙන විවිධ අවස්ථා අපි අඳුරගන්නේ. හරි? අපි බලමු ඒ අකුරේ විවිධ ශබ්ද සහිත අවස්ථා. විවිධ sounds of letter A. හරි? අපි ඉස්සෙල්ලා ඔයාලා අපි මෙන්න මේක අඳුරගන්න මේ ශබ්දය මෙන්න මේ විදිහට අපි phonics මේ phonetic symbol එක දක්වනවා. A. What is sound? A. Right? Next sound. අපිට ඊළඟ ශබ්දය අපි බලමු. මේ ශබ්දය A. හරි? ඒ අකුරේ A ශබ්දය එනවා. A ශබ්දය එනවා. හරි? ඊළඟට ඒ අකුරට නියමිත ඒ කියන්නේ යාගේ නමේ ශබ්දය A. right? ඊළඟට එනවා air right? air right? next one ඊළඟට එනවා මෙන්න මේ ශබ්දය O ශබ්ද O right? අපි කතා කරා a air O ශබ්ද. තවත් වෙලාවක් එනවා ඊළඟ තවත් ශබ්දයක් අපිට මතක් කරගන්න තියෙනවා. මෙන්න මේ ශබ්දය වලට මතක් කරගන්න ඕනේ. ශබ්දය. කලාතුරකින් අපිට මේ උරු නැහැ මෙන්න මේ ශබ්දය. right? ශබ්දයක් තියෙනවා. දැන් මේ ශබ්ද හතට අමතරව exceptional කියන්නේ මේ රීතියට පටහැනිවත් සමහරලාට අවස්ථාවක් එනවා. මම තවත් ඒක බොහොම කලාතුරකින් ඉන්න අවස්ථාවක්. එයාගේ ශබ්දය එනවා. මෙන්න මේ සංකේතයෙන් අපි දක්වන්නේ මේක O ශබ්දය. O ශබ්දය. හරි? අපි බලමු ශබ්ද ටික නැවත බලගමු. A O E O. Right? There are 8 sounds. හරි. නමුත් මේ
ඊ ශබ්දය සහ ඔය ශබ්දය විශේෂයෙන් මේ ඊ ශබ්දය අපිට එච්චර අපි භාවිතා නොවන ශබ්දයක්වත් බලමු වචන ටික කියන්නේ කොහොමද කියලා. right? බලමු ඉස්සෙල්ලම ශබ්දයේ වචන නේද? ඒ අපේ එක ශබ්දයක් තමයි අපි බලමු වචනයක් අපි දන්නවා ක ට අපි ශබ්ද වශයෙන් දක්වනවා කොහොමද? මෙන්න මේ විදිහට අපි ෆෝනික්ස් වලින් නැත්නම් මේ ශබ්ද සංකේත දක්වන්නේ කොහොමද? ක ට cat, right? R T rat here මේ දක්වනවා අපි R T rat. Next one slap අපිට බලන්න එක ශබ්ද සංකේත වලින් දක්වන්න slap up slap, right? Apple like this. Apple like that. ඔන්න ඔය විදිහට නේද? ඔන්න ශබ්දයෙන් සහිත වචන වාර ගොඩක් තියෙන නේද? දැන් clap ගත්තන්, slap ගත්තන් නේද? hat වගේ පොඩි ළමයි විශේෂයෙන් මේ 3 letter words වලදී මේ ශබ්දය අපිට උච්චාරණය වෙනවා. හරි? අපි බලමු ඊළඟට මෙයාගේ ඊළඟ ශබ්දය කියන ශබ්දය. කියන ශබ්දය. right? අපි මෙයා දැක්වෙන්නේ මේ ආකාරයට එන්නේ බලන්න. හරි? තිත් දෙකක් තියෙන නේද? ඒ අපේ තිත් දෙකක් තියෙන සමහරවිට මෙන්න මේ සංකේතය මෙන්න මෙහෙමත් අපි දක්වනවා. ඔන්න විදිහට අපි දක්වනවා. කියන ශබ්දය. අපි බලමු කොහොමද මේ ශබ්දය සහිත වචන එන්නේ. right? සරල වචනයක් අපි ගනිමු. ක කියලා හෙන්නේ ශබ්දය අපිට යම් ප්‍රමාණයකින් ඇහෙන නිසා අපි ඒක දානවා car, right? ඊළඟට bar like this. bar කියන ශබ්ද වෙනවා. වරහන් තුල අපි දානවා නේද? මේ සයන්ස් මේ ඇරේ දෙක ඇතුළත අපි ශබ්ද ලියන්නේ. දැන් ඔයාලා දන්නවා ඔක්ස්ෆර්ඩ් වගේ ඩික්ෂනරි එකක් බලද්දී වචනේ ප්‍රොනන්සියේෂන් එක දෙන්නේ මේ ආකාරයට. දැන් අපි මාලසේකර ඩික්ෂනරි එකේ දාන ඉංග්‍රීසි වර්ඩ් එක දෙනවා සිංහලෙන් දෙනවා කා කියලා. හරිද? ඔක්ස්ෆර්ඩ් ඩික්ෂනරි එකක් එහෙම රිෆර් කරන්න අවශ්‍ය නැහැ. අපි ඒක භාවිතා කරනවා. ඒකට යමු වෙද්දී අපිට අවශ්‍ය වෙන මේ ෆෝනික්ස් නැත්නම් මේ ෆොනටික් සිම්බල්ස් අපිට අවශ්‍ය වෙන මේ ගැන දැනුවත්. අපි මේ සම්බන්ධව ටික ලොකු පාඩමක් ෆෝනික්ස් සම්බන්ධවම වෙනම පාඩමක් කතා කරමු පසුව. right? අපි නම් තවමද අපි කියනවා farm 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 නේද? farm අපි මේ ශබ්ද ලියනවා ඊළඟට අපි දානවා මේ ශබ්දය මේ විදිහට දාන්න නේද? farm father FATHER spelling name අපි ඒක දක්වනවා මේ ආකාරයට මේක තමයි ත ශබ්දය නේද? ශබ්දෙ මේ විදිහට අපි ලියනවා father within bracket වහන් තුල දාන්න father like that. මොන අපේ දෙවනි ශබ්දය. හරිද? Let's go to the next sound. පැහැදිලි නේද? car, bar, farm, father. Right? Go to the next one. අපි යමු ඊළඟ ශබ්දය. A ශබ්දය.
A ශබ්දය. මෙයාගේ ඊළඟ ශබ්දය තමයි මෙයාගේ නමේම තියෙන ශබ්දය A. Right? Examples. Pay. අපි phonics වල ලියනවා p a. Pay. Say. S a. Say. මම ඔයාලට තව දෙයක් කියන්නේ මතක තියාගන්න. මම ඔයාලට වීඩියෝ පෙර මං කියලා ඉතින් මේ සාමාන්‍යයෙන් මේ අකුරෙහි නම කියවෙන්නේ. දැන් මේ අකුරේ නම A නේද? දැන් මේ අකුරේ නම කියවෙන්නේ මේ අවස්ථාවේ. අකුරෙහි නම කියවෙන්නේ vowels දෙකක්. Right? Say. මම ඔයාලට දුන්නද අකුරෙහි නමේ ශබ්දයේ ඉන්නේ vowels අකුරු දෙකක් සහිත. නේද? vowels අකුරු දෙකක් සහිත වචනේ තමයි අකුරෙහි නම කියවෙන්නේ කියලා. නමුත් මෙතන එක vowel එකයි තියෙන්නේ. නේද? දැන් අපි ඉස්සෙල්ලා මේ අපි මේ වගේ තනි vowel එකක් මෙතන තියෙන්නේ. මෙතන ඇහෙන්නේ ඈ ශබ්දය. අකුරෙහි නම ඇහෙන්නේ. නමුත් මෙතන අකුරෙහි නම ඇහෙනවා. ඒතකොට ඒක කොහොමද එහෙම වෙන්නේ? vowels අකුරු දෙකක් නැතුව නේද? මට තියෙන මේ y අකුරත් බොහෝ ලාට සලකනවා vowel letter එකක් විදියට. අපි vowels පහ අතුරු දැන් මෙතනට y අකුරත් සැලකෙනවා. y අකුරේ තියෙනවා vowel ස්වර ලක්ෂණයක් තියෙනවා. ඒ නිසා තමයි මේ විදිහට right. අපි ලියමු say like that. හරි? අපි ලියමු මේ මොනවද? අපි ලියමු ඊළඟට table like that. Table. Label like this. Label. ඔන්න A ශබ්දය. right? පැහැදිලි නේද? දැන් ඔන්න අපි A අකුරේ A ශබ්දය ගැන කතා කරේ. අපි ළඟට යමු. ඊළඟ ශබ්දයට කතා කරමු. ඒ වල අපි කතා කරන ඊළඟ ශබ්දය තමයි O ශබ්දය. O ශබ්දය. right? මෙන්න මේ වගේ වචන වල coal like this. මේ වගේ අපි ලියනවා ක මේ slant එක මේ ඉල්ලකට නෙමෙයි ක o coal tall t o tall right volume whole එහෙම දුවත් ඒ වගේ නේ like this her whole so low low napi ඊළඟ ශබ්දය හරි coal O ශබ්දය නේද coal tall whole so low right next අපි ඊළඟ ශබ්දයක් යනවා air කියන ශබ්දය right air මේ සිම්බල් එක අඳුරන්නේ නේද මේ සංකේතය නේද අර ඊ අකුර අනිත් පැත්තට ලියුවන් තමයි මේ ශබ්දය ඉන්නේ හරි air හරි මොන වගේ අවස්ථාවකින් අපි මෙහෙම care like this මෙන්න මේ ආකාරයට අපි ලියනවා care උරු කියන සමය උදාහරණ care share අපි ලියනවා share ශබ්දය අපි ගන්නෙ මෙන්න මේ සංකේතය අපි ගන්නෙ නේ ශබ්දය
share right ඊළඟට අපි ගන්න මෙහෙම prepare prepare like this prepare මෙන්න මේ ආකාරයෙන් air ශබ්දය care share prepare වගේ ශබ්ද වලදී අපිට ඇහෙන්නේ මේ කියන ශබ්දය care නේද අපි care කියලා කියන්නේ care share prepare like that ඊළඟ ශබ්දෙදී මේ අපි නේද දැන් අපි මේ මෙන්න මෙතනදී අපිට මතක් කරගන්න ඕනේ මෙතන අකුරු දෙකක් නේද ශබ්ද සංකේත දෙකක් sounds දෙකක් අපිට හැමුණා අපි sounds දෙකක් සහිත sound දෙකක් එක්ක හැදෙන ශබ්ද අපි කියන diphthong කියලා diphthong නේද දැන් අපි ඉස්සෙල්ලා ලිව්වනේ මෙන්න මේ වගේ නේද මේවා මොනොටෝන් කියලා කියන මොනොටෝන් කියලා කියන්නේ තනි ශබ්දය දැන් අපි ලිව්වා මෙන්න මේ වගේ ශබ්ද නේද ඒවට කියන්නේ diphthongs they are called diphthong right ඊළඟට අපි මෙයන් තනි ශබ්දයක් වෙන මෙන්න මේ ආකාරයට ඒ අකුරේ ශබ්දය මොන වගේ වචනවලද සාමාන්‍යයෙන් ශබ්දේ මෙන්න මේ වචන වලින් around නේද අපි ලියන මේ ශබ්ද ලියුවොත් කියන්නේ කොහොමද right මෙන්න මේක තමයි උ ශබ්ද ගන්නේ around sorry දැන් ඔන්න පොඩි ගැටලුවක් තියෙනවා අපේ ලයිට් එක බෝඩ් එකට වැටිලා පොඩ්ඩක් දිලිසෙන ගතියක් තියෙනවා නැවත පොඩ්ඩක් පැහැදිලි කරන්නම් නේද ඔන්න අපි කතා කරගමු ඒ අකුරේ ශබ්දය පිළිබඳව මෙන්න මේවා අපි ලියනවා example around can you see right around අපි එක phonetics වලින් ලියනවා මෙන්න මේ ආකාරයෙන් තමයි ශබ්දය ගන්න around right allowed කොහොමද කියන්නේ allowed like that ඊළඟට අපි කියන්නේ මෙහෙම දැන් අපි අර ආටිකල් කියන්නේ නේද අපි කියන a book අන්නේ වගේ a chair a table ඒකත් අපි ශබ්ද කරන්නේ නේද ඊළඟට vowels words නැත්නම් vowel letters වලින් ආරම්භ වෙන වචන සහිත අපි දාන්න ඉස්සරහට මොකද්ද and කියන ආටිකල් නේද අපි ඒක ප්‍රොනවුන්ස් කරන නිවැරදිව කොහොමද next one අපි මේ වගේ වචනයක් amazing පුදුම කරන මවිත කරන amazing අපි කොහොමද උච්චාරණය කියන්නේ amazing right අපි මෙන්න මේ වචනත් උච්චාරණ කරන විදිය පොඩ්ඩක් හදා ගන්න ඕන නේද banana කියනකොට අපි banana කියලා උච්චාරණය කරපු විදියට තියෙන නේද අපි ප්‍රොනවුන්ස් කරන්න කොහොමද banana like that ඊළඟට මම ඔයාලට කිව්වා තවත් කලාතුරකින් අවස්ථාවල නේද මේක අපිට ඉච්චර දුරු නෑ කොහොමද
මෙන්න මේ ඒ වල ඊ ශබ්දයක් එනවා කියලා. ඊ ශබ්දයක් එනවා කියලා. ගොඩක් ලාට අපි ඉංග්‍රීසි වර්ග කියනවා. අපි දන්නේ බ්‍රිටිෂ් ඉංග්‍රීසි, ඇමරිකන් ඉංග්‍රීසි නේද? ඒ වගේ විදිහට වල ටිකක් වචන උච්චාරණ විදිය පොඩ්ඩක් වෙනස්. අපි දැන් අපි ලිව්වොත් නේද? අපි වෙනවා private. අපි මේක private කියලා අපි අපිට පුරුදු ලෙස උච්චාරණය කරාට එයා උච්චාරණය කරන්නේ private like this මේ වගේ. right? private. හැබැයි dictionaries වල මෙන්න මේ ආකාරයට දක්වනවා. right? private කියලා දක්වනවා. private. climate ඒකත් මේ වගේ climate කියලා කියන මේ ආකාරය නේද? right? climate කියලා pronounce වෙනවා නේද? මෙන්න මෙහිමත් උච්චාරණය දෙනවා අපි දන්න විදිහට නේද? sorry මේ ක શબ્ද ලියන්න ඕන. climate කියලා උච්චාරණය වෙනවා. හරි. ඊළඟට මම කිව්වා ඔයාලට මේකේ පරිබාහිර શબ્දයක් විදිහට ඒ අකුරට එනවා ඕ શબ્දය. ඕ શબ્දය. හරි. අපි ඕ શબ્දය අපි පෙන්වු කරන්නේ මේ ආකාරයට ඕ શબ્දය. examples උදාහරණ what මෙතන අපි ලියන්නේ මෙන්න මේ ආකාරයට අපි දක්වනවා what. හරි. මෙන්න මේ වගේ ශබ්ද හතක් අපි කතා කරන ඒ අකුරේ ඒ නිසා අපි හොඳ අවබෝධයෙන් ඒ අකුර ගැන අවබෝධයෙන් අපි ඒ අකුර සහිත වචන උච්චාරණය කරන්න ඕනේ. හරිනේ. මේ වගේම තවත් පාඩම් වලින් අපි ඉදිරියට හමු වෙමු. අපිත් එක්කම හැදෙන්න YouTube එකට ගිහලා subscribe කරන්න. එහෙනම් අපි පසු හමු වෙමු. Right. Bye.